Hello everyone. දැන් අපේ keshatransplant family WhatsApp group එකේ අද තව විශේෂ ප්‍රශ්නයක් අහලා තිබ්බ client කෙනෙක්. හිසේ මොකද්ද පාවිච්චි කරන්න පුළුවන් හොඳ shampoo එකක් කියලා. ඒ කියන්නේ head and shoulders වලට අමතරව. දැන් head and shoulders anti dandruff shampoo එකක් තියෙන්නේ ඉස්සොරි වලට. ඉස්සොරි පාලනය කරන්න. ඒකේ zinc complexes තියෙනවා. zinc complexes වලින් හැමේ උඩ ස්තරේ හැමේ කොටස් කැලවීම එක තමයි ඉතින් ඇත්තටම ඩැන්ඩ්‍රෆ් කියන්නේ හැමේ උඩ පොත්ත එපිඩර්මිස් එක සැලීම තමයි ඒ එකතුව තමයි ඩැන්ඩ්‍රෆ් කියන්නේ මේ ඉස්සොරි කියන්නේ ඒක වෙන්න හේතු කිහිපයක් තියෙනවා සමහර අයගේ කෙමිකල්ස් වලට ඒ කියන්නේ ඉසේ ගාන කෙමිකල්ස් තෙල් වර්ග වලට ෂැම්පූ වලට එහෙම පටලය වැඩිපුර ගැලවෙන්න පුළුවන් සමහර අය රෝගී තත්ත්ව වලින් යන්න පුළුවන් ඒක මෙතන ඇත්තටම අදාළ නැහැ මොකද ඒ රෝග වලට වෙනම ප්‍රතිකාර ගන්න ඕන. මම මෙතන කතා කරන්නේ ඇත්තටම සාමාන්‍ය ඉස්සොරි ඩර්මටයිටිස් එක ගැන. ඉතින් මෙතන ඉස්සොරි පාලනය කරන්න සරලම දේ head and shoulders වගේ anti dandruff එකක් පාවිච්චි කරන Dandex ඒත් කමන්නේ. ඒව ඇත්තටම දිනපතා සති කිහිපයක් විතර පාවිච්චි කරලා ඉස්සොරි හැදෙන එක පාලනය කරන්න පුළුවන්. සම්පූර්ණයෙන් නවත්තන්න බෑ. ඒ බෙහෙත් වලින් කරන්නේ පාලනය කිරීමක් පමණයි. දැන් ඇතරම බහුතරයකට වෙන්නේ දැන් අපි නොනා හිටියොත් හෝ අපේ හුඟක් තෙල් ස්වභාවයක් තියෙනවා නම් අපේ තෙල් පටලයක් හැදෙනවා. දැන් ඔය තෙල් පටලේ ෆංගස් විශේෂයෙන්ම මලාසියා කියන ඒ ෆංගස් එක බෝ වෙනවා. ඒක හැදුනහම ඒකේ සික්‍රීට් ඒකින් පිට වෙන කෙමිකල්ස් හින්දා අපේ හුඟක් කොන්ටැක්ට් ඩර්මටයිටිස් ඔය හැමේ උඩ ස්තරය ගැලවෙන්න බලනවා. එතකොට මලාසියා කියන ඒ ෆංගස් එක හින්දා. දැන් ඒ හුඟ දෙනෙකුට අතරම ඉස්සොරි තත් වෙන්නේ ඒ හින්දා. දැන් ඒගොල්ලන්ට සමහර විට මේ head and shoulders විතරක් මදි වෙනවා. head and shoulders regularly පාවිච්චි කරාම ඒ තෙල් පටලය ගැලවෙන හින්දා මලාසියාකට එතන බොහෝ වෙන්න බෑ. ඉතින් ඒකෙන් බොහෝ දෙනෙකුට පාලනයක් ගන්න පුළුවන් වුණාට සමහර අයට ගන්න බෑ. ඒකට ඒගොල්ලෝ කරන්න ඕන බෙහෙත් ෂැම්පු එකක්. කීටකොනසෝල් වගේ බෙහෙත් ෂැම්පු එකක් ගන්න ඕන. ඒක ඉතින් කාණ්ඩ ඉස්සලා ඇත්තටම වෛද්‍ය උපදෙස් ගන්න ඕන. අපි ගාවට එන්න පුළුවන් නැත්නම් ඩර්මටොලොජිස්ට් කෙනෙක් ගාවට ගිහිලා උපදෙස් ගන්න පුළුවන්. කෙස් සම්බන්ධව තව උපදෙස් අවශ්‍ය නම් ඕන වෙලාවක අපි ආවිලා හම්බ වෙන්න. කෙස් යන එක පාලනය කරන්න ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය පාවිච්චි කරන්න. අපේ ආයතනයේ අපි නොමිලේ දෙනවා ඔක්ස්ජෙට් එක හරහා. ඉතින් කෝල් එකක් දීලා එන්න. ඒතර කෙස් යන එක පාලනය කරන්න පුළුවන්. 076 99 65 660 074 360 0671 බලමු උගත අතරිය යාලා ඉනිකරන් බොහොම පහතර ගිහලා තියෙන්නේ නේද? ඔව්. අනිවාර්යයෙන්ම යාලා ඉනික හදන්න ඕනේ. එතන තමයි පටන් ගන්න ඕනේ. මොකද මේ අර මැචුවර්ඩ් පෙනුමක් එන්නේ මේ ගාලේ. දැන් මේ වගේ ලස්සනට අපි යාලා ඉනික මේකේ ඉන්නවා ඉස්සර පැත්තට දෙන්න ඕනේ. ඒක අපි පළවෙනි සෙෂන් එකේ තේ කරගමු. දැන් මෙහෙම කොහොම අපිට හේයා පොලිගල්ස් 3000 පණින්න දාන්න වෙනවා. හරි. ඒකට ඊට පස්සේ දෙවනි සෙෂන් එකේදී අපි පිටිපස්සෙන් පටන් අරන් මේ හරියට ආපහු දාමු. කෙස් උණුදු වෙලා දිනවා අපි ඒකට ආෆ්ටර් යාච් යනවා. අපේ ට්‍රීට්මන්ට් වලින් මේ දේ තියෙන කෙස් කච්චියක් පණ ගන්න ඕනේ. අපිට ඒ වාසියක් ගන්න පුළුවන්. ඒකට ගන්න පුළුවන්. එහෙනම් අද අපි මේ ෆ්‍රන්ට් සෙක්ෂන් එක කරමු. දැන් ડોක්ටර් එතකොට මෙතන අපි ඉස්සෙල්ලා මොකද වෙන්නේ? ඔව් ඉස්සෙල්ලාම අපි අද පටන් ගමු. එතකොට අපි මේ පිටිපස්සේ විතර පොඩ්ඩක් කැපෙනවා. නමකට මේ මුළු කොණ්ඩේම ලොක් කරගන්න අවශ්‍ය නැහැ. මොකද අසාව ගන්නත් එපා. එහෙනම් පිටිපස්සේ විතරයි පහළ හරිය කරගන්නේ. අපි ඉස්සරහින් මෙහෙම තියාගෙන තමයි අපේ මේ hair transplant එක යන්නේ. අඩු තැන් වල විතරනේ යන්නේ. ඔව්. හරි. අනිත් high density කරනවා අනිවාර්යයෙන්ම හොඳ density මොකද මේ පැත්ත ලස්සන පීරන්න පුළුවන් වෙනකන් high density මේ හැරි දානවා. උපරිම ප්‍රමාණයක් වර්ග මේ සෙන්ටිමීටර යන විදිහම අපි කරනවා. අනික අපි ගන්න මේ පැත්ත තියෙනවා bunches එක. හොඳ මේ කෙස්ලස් තුන විතර එනවා. ඒ bunches වලින් තමයි ඉස්සරහට ඉය කරන්නේ. එහෙනම් අපි වැඩේ පටන් ගමු. හරි.
ඔන්න එහෙනම් කියපු විදිහටම 10 වෙනි දවසේ නේ 11 වෙනි දවසේ තමයි එන්න ඕනේ පොඩ්ඩක් ඊයේ මේ වීඩියෝ එකක් දාන්න බැරි වුණා. ඉතින් මගේ නම් හිතවපු ටික සාර්ථකයි කියලා මට හොඳටම පේනවා. මම හිතනවා සාර්ථකයි කියලා. මම දවස් 10කින් වීඩියෝ එකක් දාන්නම් කියපු නිසා අනිවාර්යයෙන්ම මම මේ පොඩි ගමනක් යන ගමනක් ඉන්නේ. මේ ඉතින් දෙන්න තුන් දෙනෙක්ම කෝල් කරා කොහොමද කියලා හිතවපු එක. ඒක නිසා මේ තමයි මේ වීඩියෝ එක දාන්න මේ තීරණය කරේ. මගේ මේ තියෙන්නේ හිතවපු කොටස ඉස්සරහා ගොනුන්ට පේනවා ඇති. ළඟින් කෙස් ටික තියෙනවා හොඳටම. ඇත්තටම දැන් බලන් ගියාම කොණ්ඩේ අඩුවක් එහෙම පේන්නේ නැහැ. හිටපු විදිහට හොඳටම හොඳයි. ඇත්තටම මේ දවස් 10 ඇතුළත දේවල් කියනවා නම් කියන්න තියෙන්නේ පොඩ්ඩක් අර ගලවපු තැන් ටික චුට්ටක් රිදෙනවා. ඒ කියන්නේ ආය අලුතෙන් කොණ්ඩේ එද්දි ඒ ටික පොඩ්ඩක් රිදෙනවා. ඊට පස්සේ ඉස්සරහා හිටවපු ටිකේ පොඩි හිරි ගතියක් තවම තියෙනවා. ඒක සාමාන්‍යයෙන් මං හිතන්නේ අර ඉන්ජෙක්ෂන් ගහනවානේ. ඒක වෙන්න ඕන. ඊට පස්සේ අද ඉඳලා අපිට ආයේ දවස් 10න් පස්සේ මෙඩිසින් වගේක් තියෙනවා කරන්න. ඒ ටික කරගෙන යනවා ඉස්සරහට. ආපහු ඉතින් මාසෙකින් වගේ අනිවාර්යයෙන්ම මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. ඇත්තටම කියන්නේ මේ වීඩියෝ එක දාන්නේ ඇත්තටම මේ මොකද තවත් කොණ්ඩේ ගියපු අය ඉන්නවානේ. ඒගොල්ලොන්ට ඇත්තටම මේ මුදලට දෙයක් කරගන්න අමාරු නිසා මේ මුදලට දෙයක් කරගන්න මේක උදව්වක් වෙයි කියලා මම හිතනවා. ඒක නිසා තමයි ඇත්තටම වීඩියෝ එකක් දාන්නේ. නැත්තම් මගේ වැඩේ කරගත්ත මට පාඩු ඉන්න පුළුවන්. මොකද වැඩේ හොඳයි කියලා මට හිතෙනවා. මේ තියෙන හිටවපු ටික මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්. හායි කොහමද? ඔන්න මාස 3කට පස්සේ ආවා. මාස 3යි කිව්වට මාස 3යි හරියට දවස් 3කට පස්සේ තමයි ආවේ. ඔයාලා මගේ කලින් වීඩියෝ බලන්න නැති. කොණ්ඩේ හිටවන්න උවමනාවක් තියෙන අය මගේ කලින් වීඩියෝස් ටික බලන්න නැති. මම ඉස්සෙල්ලාම හිටවද්දි කොහොමද? පළවෙනි මාසෙදි කොහොමද? දෙවෙනි මාසෙදි කොහොමද? දැන් මාස 3යි හරියට දවස් 3කට පස්සේ තමයි ඔන්න අද ආවේ. මේ තියෙන්නේ මගේ හිටවපු හෙයා ලයින් එක. කොණ්ඩේ ඔක්කොම වගේ ඇවිල්ලා තියෙනවා. තව පොඩි කෑලි ටිකකුත් තියෙනවා. ඒ ටික එද්දි මේ ටික සම්පූර්ණ වැහෙයි. එතකොට අනිත් එක තමයි පොඩ්ඩක් කොණ්ඩේ ඝන කරගන්න ඕන. ඒක අපිට පස්සේ දෙන අර ගාන්න දෙන බෙහෙත් ටිකෙන් එහෙම අපි ඒ ටික කරගන්න ඕන. මෙන්න මේ පෙනුම තමයි දැනට තියෙන්නේ. ඉතින් මං කියන්නේ මේ වීඩියෝ එක බලන්න. මට ගොඩක් මෙසේජ් කරලා තිබ්බා වීඩියෝ එක දාන්න, ෆොටෝස් දාන්න කියලා. ෆොටෝස් නම් දාන්න වෙන්නේ තරහ වෙන්න එපා. මොකද මට පුළුවන් වෙච්චලට මං අනිවාර්යෙන් මාසෙකට සැරයක් වීඩියෝ එකක් දාලා තිනවා ඔයාලා හැමෝටම. මේක කරන්නේ කොණ්ඩේ ගියපු අය වෙනුවෙන්. නැතුව මට කිසිම පෞද්ගලික ලාභයකට නෙමෙයි. ඉතින් මේක බලන්න වීඩියෝ එක බලලා ඔයාලත් අයිඩියා එකක් ගන්න. එහෙනම් ජය වේවා. කොහොමද? මාස 8කට විතර පස්සේ කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට් එකට ආවා. ඇත්තටම මම ට්‍රාන්ස්ප්ලාන්ට් එකක් කරා. ඒක විස්තර ඔයාලා බලන්න ඇති. මම අප්ඩේට් දැම්ම මාස 4ක් වගේ එක දිගටම. ඊට පස්සේ ඇත්තටම දාන්න ඕනේ නැහැ. මේ මගේ හිටවපු ප්‍රදේශය තමයි මේ තියෙන්නේ. මේ ටික කෙස් තිබ්බේ නැහැ. ඒ ටික තමයි මේ ඇවිල්ලා තියෙන්නේ හොඳට. ඉතින් අද ආවා කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට් එකට ෆිනොක්සයිඩ් මේගොල්ලෝ දෙනවා වෙනම ට්‍රීට්මන්ට් එකක් ඒක කරගෙන යන්න. මොකද පිටිපස්සෙත් පොඩ්ඩක් මගේ කොණ්ඩේ අඩු වෙගෙන යනවා. ඒ ටික චුට්ටක් නවත්ත ගන්න මේගොල්ලෝගේ මේ ට්‍රීට්මන්ට් එක තියෙනවා. ඒකත් එක්ක මේගොල්ලෝගේ අර තව බොටල් එකක් දෙනවා. ඒක යූස් කරාම ගොඩක් දුරට සාර්ථක වෙන්නේ තියෙනවා. නැත්තම් ඇත්තටම මම පළවෙනි ට්‍රාන්ස්ප්ලාන්ට් එක කරද්දී තව එකකට යමු කියලා තමයි හිතන් හිටියේ. ඉතින් මේක try කරනවා. නැත්තම් ආයේ තව ට්‍රාන්ස්ප්ලාන්ට් එකක් දෙවෙනි වතාවට කරන්න වෙනවා. හැබැයි මගේ මේ හිටවපු කොටස තියෙන ඉස්සරහා. ඉතින් ඇත්තටම සාර්ථකයි. ගොඩක් අය මගෙන් අහනවා මොකද උනේ කොහොමද දැන් ප්‍රතිඵල ඒ විස්තර ටික දැනගන්න තමයි අතන මේ වීඩියෝ එක කරන්න හිතුවේ. මේ කොටස ඔයාලට හොඳට පේනවා ඇති. මේ හිටවපු කොටස. මේක මම දැන් කපලා තියෙනවා 4-5 සැරයක්ම හොඳටම වැවෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. හිටවපු ටිකත් පිටිපස්සේ කොටස හොඳටම වැවිලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක තමයි ඇත්තටම ප්‍රතිඵල. ඔන්න කොණ්ඩේ අනායට පොඩි සතුටුදායක තොරතුරක් කියන තමයි ආවේ. කොණ්ඩේ අනායට ඒ කියන්නේ ගොඩාක්ම ගියපු අයට තට්ටේ පෑදිච්ච අයට මේක සක්සස් වෙන්නේ නැහැ. ඒක පැහැදිලිව කියන්න ඕන. කොණ්ඩේ ආගෙන එන අයට ඒ කියන්නේ කොණ්ඩේ අඩු වෙගෙන යනවා නම් තේරෙනවා නම් රිදාගත්තට පස්සේ කොණ්ඩේ තියෙනවා කැප් එක දැම්මම කැප් එකේ කොණ්ඩේ ඉතුරු වෙලා තියෙනවා නම් කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට් ආයතනයෙන් හඳුන්වලා දීලා තියෙනවා ෆිනොක්සයිඩ් කියලා බෙහෙතක්.
මේක ඇත්තටම ගොඩක් සාර්ථකයි. මොකද මම මගේ එකපාරක් ට්‍රාන්ස්ප්ලාන්ට් එකක් කරලා තියෙන්නේ. ඉතින් ඒතුළු ටිකත් අඩු වෙනවා. ට්‍රාන්ස්ප්ලාන්ට් කරපු ටික හොඳට තියෙනවා. අනිත් ටික පොඩ්ඩක් අඩු වෙගෙන යනවා. ඉතින් අපි දැන් මම මේක යූස් කරන්න නම් සතියක් විතර වෙනවා. ඉතින් ඉස්සරහට බලමු. මම අප්ඩේට් එකක් දෙන්නම් මාසෙකින් වගේ. දැනට නම් හොඳයි කියලා තමයි හිතෙන්නේ. මොකද යන්නේ ඒක අඩු වෙලා තියෙනවා. ඉතින් ඔයාලත් කොණ්ඩේ ආගෙන එන කෙනෙක් නම් මේ ෆිනොක්සයිඩ් මේ දියරේ ගන්න අරගෙන මේකෙන් ඇත්තටම යන එක නවත්ත ගන්න පුළුවන්. ඉතින් ගොඩාක්ම කොණ්ඩේ ගිහිල්ලා තට්ටෙම පෑදිලා තියෙනවා. ට්‍රාන්ස්ප්ලාන්ට් එකක් කරගන්න එක තමයි හොඳම වැඩේ. ඉතින් එහෙම අදහසක් තියෙනවා කේශා ට්‍රාන්ස්ප්ලාන්ට් ආයතනයට කතා කරන්න. මම හිතන්නේ මේ වීඩියෝ එකේ විස්තර දායි ඒගොල්ලෝ සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. ඉතින් මගේ ට්‍රාන්ස්ප්ලාන්ට් කරපු කොටසක් තමයි මේ තියෙන්නේ. කොහොමද? මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්